ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා ඉස්කුකින් විත් නිරෝෂන් YouTube channel එකට. අද අපි හදන්නේ වටලප්පා. දැන් බලමු හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. ඒ සඳහා අපිට මුලින්ම අවශ්‍ය වෙනවා බිත්තර 12ක්. මීට අමතරව අපිට අවශ්‍ය වෙනවා කිතුල් හකුරු ග්‍රෑම් 500 සහ පොල් කිරි කෝප 1/4. මුලින්ම අපි හකුරු ටික සෙහින්ම කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි කපාගත් හකුරු ටික වෙන භාජනයකට දාගමු. දැන් අපි මේකට හොඳින් නටන ජලය සල්පයක් එකතු කරගන්න ඕනේ. දැන් මේ ටික හොඳට කවලම් කරලා කැලේ ටික තිය කරගන්න ඕනේ. දැන් බිත්තර 12 බ්ලෙන්ඩර් කරගන්න යන්නේ. මේක බ්ලෙන්ඩර් නැතුව අතින් උනත් හොඳට ගහලා හදාගන්න පුළුවන්. දැන් මේ බ්ලෙන්ඩර් කරගත් බිත්තර ටික ඉස්සෙල්ලා සකසගත්ත හකුරු ටිකට දාගන්න ඕනේ. දැන් මේකටම ඔක්කො පොල් කිරි කෝප්ප 1/4 එකතු කරගන්න ඕනේ. දැන් මේකට අපි ලුණු තේ භාගය එකතු කරගන්න ඕනේ. දැන් මේ ටික හොඳින් මිශ්‍ර වෙනකන් කවලම් කරගමු. දැන් මේ ටික හොඳට විනාඩි 5ක් ගසාගෙන ඊට පස්සේ ස්ටිම් කරන භාජනයට දාගන්න ඕනේ. දැන් අපි මේ ස්ටිම් කරන භාජනයට ලොකු භාජනයක් ලිපේ තියලා ඒකට වතුර දාගන්න ඕනේ. ඒ වතුර දාද්දී ඇතුලේ තියෙන භාජනයෙන් භාගයක් පමණ උස වෙනකන් තමයි දාගන්න ඕනේ. මෙන්න මේ පේන විදිහට තමයි දැන් භාජනේ තියෙන්න ඕනේ. දැන් අපි මේක වහගන්න ඕනේ. වහලා එනට මේක උතුරද්දී ඔයගොල්ලෝ බලන්න ඕනේ වටලප්පා මිශ්‍රණය ඇතුළට වටන වතුර යයිද කියලා. එහෙම වුණොත් පොඩ්ඩක් වතුර අඩු කරගන්න ඕනේ. මේක හැදෙන විනාඩි 40ක් විතර යනවා. මේ පේන්නේ විනාඩි 40කට පස්සේ. දැන් මේකේ ඊට පස්සේ බලන්න ඕනේ හොඳට හයි වෙලාද කියලා. පොඩ්ඩක් පිහියක් තියලා බලන්න ඕනේ. පිහිය හැලෙන්නේ නැත්නම් හරි. මේක හැදිලා ඉවරයි. මේක ඊට පස්සේ අපි නිවෙන්න තියලා ෆ්‍රිජ් එකේ තියාගන්නවා. මේ තියෙන්නේ ෆ්‍රිජ් එකේ තියාගත්තට පස්සේ දැන් පොඩ්ඩක් හයි වෙලා තියෙන්නේ. අපි දැන් වෙන භාජනයකට දාලා පෙන්නන්න. එහෙනම් මේක ඔයගොල්ලොත් හදලා බලන්න. හරිම රසයි. පැණි බේරෙන්නම තියෙන වටලප්පමේ. අපේ channel එකේ පහසෙන් හදාන්න පුළුවන් කෑම වර්ග ගොඩාක් පෙන්නනවා. දෙකටම ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳිලා ඉන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. මේක හදලා දවසක් විතර ෆ්‍රිජ් එකේ තියලා පරණ වුණාම මේක ගොඩාක් රසවත් වෙනවා. ඕන හිමත් හදලා තියාගන්න පුළුවන්. එහෙනම් අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. වීඩියෝ එක නරඹුවට ස්තුතියි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.